Hai Buwan, Dwi Putih. Mama, ogolan da ada di batiri apa baru ini? Dahai wasser ini, ek dolot ini padam, biji ya prakasa novel, guna bodu guna kare. Tapi itu kali, orang mang mata keran nam biji ya prakasa nya, biji ya pada ya kian muka degi ini kan? Impas ya api dan nama, meter kaling, api atas seni, nama seni oli, gini-gini tuh ya, nah, sangkaya oli, kuda bodu guna kare, soya nih kan? Itu orang orang mang pahedi kerena, deng biji ya prakasa nih oli kuda bodu guna kare, biji ya pada oli kuda bodu guna kare, iya ada sangkaya maga agaknya dulu, ya tapi kuda bodu guna kare, kian muka degi ini kita mang pahedi kerana ini. Orang orang dan nama, api dan nama sangkaya, sangkaya agak tahan, api dolah. Hater, hai, memang ini sangkaya api gatta impas deh. Memang sangkaya awal itu ada dan nama. Memang sangkaya awak api sahaja itu ada. Kadang-kadang balapur itu nama. Kalau samaan ini memang dua lagi itu sangkaya awal, hater lagi itu sangkaya awal, hai lagi itu sangkaya awal. Tambah sangkaya awal ya, guni takar itu lihat nak puluan. Ewa game memang sangkaya api itu puluan. Tetapi kalau sangkaya awal guni terpilih itu lihat nak. Ogolo danna pertama ka sangkaya kiyanne monawada sanyuta sangkaya kiyanne monawada kiyala me sangkaya kunuma gaththama me sangkaya kunuma sanyuta sangkaya ekata hetuwa me sangkaya deka tunama ekenut ema sangkaya wenut hara wenas sangkaya walin meyala bedenawa ehema naththam me wanda sadaka deka kata wada wediyen thiyena etoda ogolo sadaka deka kata wada wediyen thiyena sangkaya handunnonawa Sanyuta sangkaya, emnetna api wadah kena sasadaka sangkaya. Sasadaka dekap pamanat kena sangkaya wadah api kena ma, pratamaka sangkaya kena. Itu putih deng, wawalu gatta ama dolaha, hatar, hayat. Menna me sangkaya, api palume mawalu onna mege liyantulan dolahe guna akar. Api da hatar e guna akar. Haye guna akar, ogolo danna guna nama gua cakre danna, itu orang ini dolahi cakre, hatari cakre, hai cakre ini, itu orang yang guna nama gua ini, tahu dolahi guna akar, kalau mau pilih nama TV ini, dolaha, ira cakre yang orang bisi hatare, bisaya, hatari sata, orang ini dapat lihat yang aku lupa, ini aku deh hatari guna akar, balan nama hatare, hatte, dolaha. Dasa, wis, mungkin dia dapat guna cara dia agaknya anda pulua. Hai guna cara, hai guna cara gatta mang, hai, dolah, dahat, bisiatar, tiga, memang dia api dia guna cara orang mentar mak dia anda pulua. Mereka guna cara dia agaknya anda pun ter, overlu dana, mereka ni guna cara dia ni, anda tu balan, mereka dolah guna cara, hatre guna cara, hai guna cara, itu tu dolah hatre, hatre tu hai ter. Kudu sangkaya awat tienna, ekiye tu kita balan. Mee dolaha tienna meke, bisiatar ta meke gatot deh. Karena none, ibarse meke hatar ata dolaha meke dolaha tienna ma, haye dolaha meke tienna minna me sangkaya atik. Hari deh. Orne, abis dah ing balan dolahing hatering hayin beden. Sangkaya. Balan meiwa itu kan, itu minum ini sangkaya tunen bedan kurang, kuda sangkaya orang sama api kian ni, kuda podo guna kare kira, evanam dolaha haye hatara, maru kerana kawan ni dolaha haye hatara, api dia nama kuda podo guna kare, dolaha haye hatara, hi kuda podo guna kare, itu kuda podo guna kare api kian ni kira, dolaha. Soalan mereka dah baran pulu, kami visi hatar itu kan? Kami visi hatar dia mentera hatar guna akar, kalau tuh mentera nanti kami visi hatar lihat puluan. Hai, hai guna akar, kami visi hatar itu visi hatar, visi hatar. Hebat visi hatar kan? Tapi, kami sangkaya turun membeda, na kuda sama sangkaya apa nih? Sama hari kuda bodoh guna akar, kita mentera visi hatar lihat, na? Eh mana lihat nih pak? Kami sangkaya turun membeda, na puluan kuda sama sangkaya apa kan? Eh nama kami sangkaya turun membeda, na? Kudama sangkaya pertama api kian ni, dolah, me kuda podo guna kare kira. Itu tuan mata kerja kan, pahdi me sangkaya dekat denda puluan tulan denda puluan, hatarat denda puluan, me dunna me, me sangkaya balat bedan puluan, kudama sangkaya pertama api kian ni, kuda podo guna kare kira.
මේක එක ක්‍රමයක්. ඒ මොන ක්‍රමයෙන්ද අපි මේ ඔයාලා ගත්තේ? මීට පෙර අපි 8 වසරේදී මේවා කරගෙන තියෙනවා. 9 පන්තියේදී මේවා කරලා තියෙනවා. එතකොට මේ තියෙන්නේ කුඩා පොදු ගුණාකාරයේ සංඛ්‍යාත්මක අංගයක. ඒ කියන්නේ ගුණාකාර ලිවීමේ. එතකොට මේක තව ක්‍රමයක් තියෙනවා. උදේ මම ඒක කරලා තුනම ආදර කියලා දෙන්නම්. මේක මේ ප්‍රථම සාධක වලට වෙන් කරලා ගන්නත් පුළුවන් අපිට. දැන්තේ මම දැන් ඊගාට ඔයාලට සංඛ්‍යාවක ප්‍රථමක සාධක මගින් කුඩා පොදු ගුණාකාරය හොයන්න පුළුවන්. එතකොට ඔයාලා දන්නවා සංඛ්‍යාවක් ගත්තාම 12. මේකේ ප්‍රථමක සංඛ්‍යාව අපි දන්නා පළමු ප්‍රථමක සංඛ්‍යාව තමයි 2. එතකොට මේ සංඛ්‍යාව ඔත්ති ඉරට් ඇති කියලා අපි හඳුනා ගන්නවා. ඒවා පහළ පන්තියේ ඉගෙන ගන්න තියෙන ඒවා. මෙයා ඉරට් වෙන නිසා 2න් බෙදමු 12ට 2 ඒවා 6යි. 6 2න් බෙදන්න 3යි. ඊට 3 2න් බෙදෙන්නේ නැහැ. එතකොට අපි මේ සංඛ්‍යාව බෙදන්නේ ඊළඟ 3න්. 3ට 3 ඒවා 1යි. 1 ලැබෙනකම් බෙදන්න. ඉතින් මේ සංඛ්‍යා ටික ගුණිතේ මෙහෙම ලියන්න. 2 ගුණ කිරීම 3. ඊළඟ 4 ගන්න. 4 කියන සංඛ්‍යාවත් මේ වාගේ ප්‍රථම සංඛ්‍යාවට මෙහෙම බෙදන්න පුළුවන්. ඔන්න ඔය ආකාරයට 4ට ලියන්න පුළුවන් ගුණිත 2 ප්‍රථම සංඛ්‍යාව ආකාරයට. 6ක් මේ ආකාරයට ගන්න ඕනම ඕලොට වඩාත් පැහැදිලි වෙනවානේ. ආයි මේ සංඛ්‍යාවේ කාර්යය ඉදිරි කර ගන්නත් ඕන නිසා 6 මෙතනින් ගන්න පුළුවන් මේ 12 අතරියොත් 6 2න් බෙදුවා. ඊට පස්සේ 3යි 3 3න් බෙදුවා 1යි. එහෙනම් 6ට එනවා 2 ගුණ කිරීම 3. ඊළඟට ඔයාලා මෙතනින් දැන් ගන්නවා 12 4 6යි කුඩා පොදු ගුණාකාරය. ගන්නේ කොහොමද කියලා තේරුම් ගන්න. දැන් ඔයාලා මේ 12 කියන සංඛ්‍යාවේ ගුණිත ලියලා තියෙනවා. 4 කියන සංඛ්‍යාවේ ගුණිත ටික ලියලා තියෙනවා. 6 කියන සංඛ්‍යාව මේ තවත් සංඛ්‍යා දෙකක ගුණිතයක් ආකාරයෙන් ලියලා තියෙනවා. එතකොට මේ හැම එකකටම ගන්න සංඛ්‍යා මතක තියාගන්න ප්‍රථමක සංඛ්‍යා. එහෙමනම් මේ සංඛ්‍යා පේලියක වැඩිම වාර ගණනක් දැන් 2 කියන සංඛ්‍යා වැඩිම වාරයක් ගියවලා තියෙන්නේ මොන සංඛ්‍යාවද බලන්න. 12ත් තියෙනවා 4ත් තියෙනවා. එහෙනම් අපි කාගෙන් හරි කමන්නේ වැඩිම වාරයක් ලියවලා තියෙන සංඛ්‍යාව ගන්න. ඊළඟ 3 කියන සංඛ්‍යාව 12 තියෙනවා 4 නැහැ. 6 තියෙනවා. ඒත් එක වාරයයි තියෙන්නේ හැම ගාවම එතනොත් එකක් ගන්න. එහෙනම් මේ ටික ගුණ කරන්න 2 2 4යි 4 වරක් 3 12යි. ඔන්න කුඩා පොදු ගුණාකාරයේ තවත් ක්‍රමයක්. දැන් ක්‍රම දෙකක් අපි ඉගෙන ගත්තා. එකක් ගුණාකාර මගින් ප්‍රකාශ කරනවා. අනිත් සංඛ්‍යාව මොනවද අපි කරන්නේ? ප්‍රථමක සංඛ්‍යා මගින් සංඛ්‍යාව බෙදාගෙන ගිහිල්ලා අපි මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ මේ ප්‍රථමක සංඛ්‍යාවල ගුණිතවල බලා ගන්න වැඩිම වාරයක් ලියවලා තියෙන පේලියේ ඒ සංඛ්‍යා කොටස් තමයි අපි ගන්නෙ. 2 ඒවා මෙතන 2යි, මෙතන 2යි, මෙතන තියෙන 1යි. කාගේ හරි කමන්නේ අපි වැඩිම වාරයක් තියෙන කෙනා ගාවින් 12න් හෝ 4න් අපි 2 ඒවා 2 ගත්තා. 3 ගත්තා. 4ට නෑ. 6 තියෙනවා. එතනින් 3 ඒවා එක බැගින් තියෙන නිසා 1න් 2න් ගත්තා. අපි ඔන්න ඒ ටික ගුණ කරගත්තා. ඔය ආකාරයට පුළුවන් අපිට කුඩා පොදු ගුණාකාරය හොයාගන්න තවත් ක්‍රමයක්. ඉනන් අපි යමු දෙයි තවත් ක්‍රමයක් තියෙනවා අර බෙදීමේ ක්‍රමයට. හරි දැන් අපි බෙදීමේ ක්‍රමයෙන් බලමු. මේ සංඛ්‍යා තුනම මේ විදිහට අපි බෙදමු. 12 4 6 මෙන්න මේ විදිහට බලන්න. ඔයාලා මේ සංඛ්‍යා පිළිබඳ අවබෝධයක් තියෙනවා. මේ සංඛ්‍යා තුනම ඉරට්ටේ සංඛ්‍යා. එතකොට ඉරට්ටේ සංඛ්‍යා නම් මේ තුනම බෙදන්න පුළුවන් දෙකෙන්. 12ට 2 ඒවා 6යි 4ට 2යි 6ට 3යි. දැන් මෙතනින් බලන්න සංඛ්‍යා ආයෙත් තියෙන ඉරට්ටේ 2යි ඔත්තේ 1යි. ඒ නිසා මෙයා අපි 2න් බෙදමු 6ට 2 ඒවා 3යි 2ට 2 ඒවා 1යි. මේ 3 හරියටම 2න් ඉතිරි නැතුව බෙදෙන්නේ නැහැනේ. ඒ නිසා එයා එහෙමම ලියනවා. දැන් අපිට ඇවිල්ලා තියෙනවා සංඛ්‍යා 2ක් 3න් බෙදෙන්නේ මෙයා ඔත්තේ සංඛ්‍යා නිසා අපි මේක 3න් බෙදමු. 3ට 1යි. මෙයා එහෙමම ලියන්න 3ට 1යි. දැන් ඔයාලා මොකද කරන්නේ? කුඩා පොදු ගුණාකාරය මෙන්න මේ සංඛ්‍යා ටික දැන් මේ බෙදලා ආවනේ. ඒ ආව සංඛ්‍යා 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 3 ඉතුරුනා නම් තවත් සංඛ්‍යාත්මක අගයන් ඒ ටිකක් ගන්නවා. නමුත් මෙතන ඉතුරු වෙලා තියෙන්නේ 1 ඒවාමයි. 1න් ගුණ කරාට සංඛ්‍යාවක වෙනසක් වෙන්නේ නැහෙනේ. 2වරක් 2 4යි 4 වරක් 3 12යි. ඔන්න කුඩා පොදු ගුණාකාරයේ ඒ 12 බලන්න.
12 4 6 කියන සංඛ්‍යා තුනේ කුඩා පොදු ගුණාකාරය හොයාගන්න ආකාරය ඔයාලට මම තුනක් කියලා දුන්නා. ඔය ක්‍රම තුනම ඔයාලා මේ වෙනකොට මතක තියාගන්නත් ඕන දැනගෙන තියෙන්නත් ඕනේ. හරි. එහෙම නැත්නම් අපිට මෙයා කරන්න අපහසු වෙනවනේ. ඔයගොල්ලෝ දැන් මේ වගේ දෙන සංඛ්‍යා මේවා 12 4 6 පමණක් නෙමෙයි. ඔයාලට විවිධ සංඛ්‍යා දෙනවා. ඒ වගේදී ඔයාලා ක්‍රම තුනේ කොයි යම් හෝ එක් ක්‍රමයක් භාවිතා කරමින් ඔයාලට පුළුවන් කුඩා පොදු ගුණාකාරය හොයන්න. සමන් විභාගයේදී ඔයාලට දෙනවා සමන් මේ වගේ මේ මෙන්න මේ දැන් ප්‍රථම සංඛ්‍යාවට දීලා ඔයාලෙන් අහන කුඩා පොදු ගුණාකාරය කීයද කියලා. හරි. තව එක උදාහරණයක් මම ඔයාලට කියලා දෙන්නම්. 24 24 18 12 වගේ යනවා කියන්නේ 24 18 12. එහෙනම් මේ සංඛ්‍යා තුනේ කුඩා පොදු ගුණාකාරය දැන් අපි මේ කුඩා පොදු ගුණාකාරය හොයන්න අපි මේ බෙදීමේ ක්‍රමයට මේ යමු නම් 24 18 12 මේක දෙකෙන් බෙදන්න ඉරක් තිතා දැන් මෙතනින් 12යි 9යි 6යි දෙන්නෙක් බෙදෙනවා 6යි 9යි 3යි උදේ දැන් මෙතන දෙකෙන් බෙදෙන එක 9යි අපි මේක ඊට පස්සේ අපි 3ෙන් බෙදමු 6ට 3ව 2යි 9ට 3යි 3ව 1යි ඔන්න දැන් අර මම කියලා දුන්න විදිහට බලන්න 2 බෙදුවොත් 2ෙන් පමණයි 3 බෙදුවොත් 3ෙන් පමණයි ඒ නිසා අපි මේවා බෙදන්න යන්නේ නේ දැන් අපි මෙයාලා ඒ ගමු මෙහෙම කුඩා පොදු ගුණාකාරය මේ සංඛ්‍යා ටික පළමුවෙන්ම ගන්න 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 2 මේ ඉතිරි වෙන සංඛ්‍යාත්මක අගයන් ටිකක් ගන්න 2 ගුණ කිරීම 3 දැන් මේ ටික ගුණ කරන්න 2 2 4යි 4 3 12යි 12 2 24යි 24 ඒවා 3 72 ඔන්න කුඩා පොදු ගුණාකාරයේ ඒ සංඛ්‍යාවේ 72යි කියලා අපිට ගන්න පුළුවන් 24 18 12 ඒ කියන්නේ මේ සංඛ්‍යා තුනෙන්ම බෙදන්න පුළුවන් කුඩා මේ හොඳ අවධානය මතක කරගන්න කුඩා පොදු ගුණාකාරය කියන්නේ මේ තුන් දෙනාගේ බෙදන්න පුළුවන් කුඩාම කෙනා තමයි මේ 72 අපිට එන්නේ මේක බෙදීමේ ක්‍රමය ඉතින් මම අර කිව්වා මේ 24 ගුණාකාර 18 ගුණාකාර 12 ගුණාකාර කියලා ගන්න පුළුවන් ඒ රාශියෙන් 24 ප්‍රථම සංඛ්‍යාවට බෙදනවා 18 ප්‍රථම සංඛ්‍යාවල මුල්ටියක් විදිහට ගේනවා 12 ලියනවා ඒ පිළිවෙල වැඩිම වාරයක් කියවලා තියෙන සංඛ්‍යාත්මක ගන්න පුළුවන්. ඊළඟ දැන් මම පුදේ වලට දැන් සංඛ්‍යාත්මක අගයන් වල මම ඊළඟට ගන්න කියලා දෙන්නම්. වීජීය පදවල වීජීය පද වල ගන්න වීජීය පද කියන්නේ මොනවද කියන එක. දැන් අපි ඉංග්‍රීසි ඔඩියෝ අක්ෂර අපි සිම්පල් අක්ෂර x y e b මේ වාගේ අක්ෂර අපි වීජීය පද විදිහට හඳුන්වනවා. මෙන්න මේ වගේ අපිට ලියන්න පුළුවන් මෙහෙම 20යි x 20i x 30i xy 24i x වර්ගය y වර්ගය කියලා දුන්නා කියන්නේ ඔන්න සංඛ්‍යා මෙයා වීජීය පද මේකත් වීජීය පද මෙතන තුනක් තියෙනවා දැන් මේවා අර මම මේක පෙර නම කියලා දුන්න ආකාරයටම 20i x dhi x y 24i x වර්ගයේ y වර්ගයේ මේ ගන්නකො ඔන්න දැන් මේවා අර වගේ ගුණිත හරි ප්‍රථමංග සාධකවල ගුණිත ආකාරයට ලියන්න හරි 20 ඕගොල්ලන්ට ලියන්න පුළුවන් අර ඒ පැත්තට බෙදා ගන්නවා දෙකෙන් බෙදෙනවා එතකොට 10යි නැවත දෙකෙන් බෙදෙනවා එතකොට ආයෙනවා 5 ඊට පස්සේ 5 5ෙන් බෙදෙනවා හරි එතකොට ඔන්න 2 2 4 4 5 20 වීජීය පදයක් මෙතන ලියන්න 30 කියන සංඛ්‍යාවත් එහෙමම බෙදන්න දෙකෙන් බෙදෙනවා 3ෙන් බෙදෙනවා 5 ඔන්න 2 3 6යි 6 5 30යි වීජීය පද ටික ඉදිරියටම ලියන්න මම ඕනනම් ආන්න මෙහෙම පැහැදිලි නේ දොන්න ඔය විදිහට 30 මෙහෙම පරිහාන බෙදන්නේ දැන් මේක 3ෙන් බෙදනවා 5යි ඔන්න ඔය විදිහට බෙදන්නේ හරි ඉන් පස්සේ 24යි x වර්ගයේ y වර්ගය 24යි x වර්ගයේ y වර්ගය 24 බෙදුවාම 2යි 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 3යි 2 2 4යි 4 2 8යි 8 3 24යි මෙතනින් x වල බලය
දෙවෙනි බලයක් නිසා ඒ මුලියන්න y වලත් දෙවෙනි බලය. දැන් මෙතන මේකේ බලන්න කුඩා පොදු ගුණාකාරය. දැන් මේවයි බලන්න දැන් ඔන්න අර වගේම අර පෙර පරිදි. දැන් මෙයාට අපි සංඛ්‍යාත්මකව විතරේ. ඒ වගේම බලන්න මේ සංඛ්‍යා බලන්න මේ දෙක. දැන් මෙතන දෙක ඒවා දෙකක් තියෙනවා. මෙතන දෙක ඒවා එකයි ඒකයි. මේක තියෙනවා දෙක ඒවා තුනක්. එහෙනම් වැඩිම වාරයක් තියෙන්නේ 24 ඒ දෙක ඒවා තුනම අපි මෙතෙන්ද ගමු. ඊළඟට තුන කියන සංඛ්‍යාව ඊළඟ ප්‍රථම සංඛ්‍යාව තුනනේ. තුනේම මෙතන තියෙනවා 24. 30 තියෙනවා. හැබැයි 20 නෑ. එහෙනම් 20 නැති වුණාම ගැටලුවක් නැහැ. 30 තියෙන්නේ දෙක වාරයයි 24 තියෙන්නේ එක වාරයයි එක්කෙනෙක් ගමු. ඊළඟ පහ කියන සංඛ්‍යාව 20ට එනවා 30ට එනවා නමුත් 24ට නෑ. මෙයාලගෙන් වැලිම වාරයක් ගියවලා තියෙන්නේ එක බැගින් නිසා එයා ගමු. ඊළඟ අපි බලමු මේ වගේ වීජීය පද. මෙතන තියෙන එක්සල පළවෙනි බලය, මේකේ පළවෙනි බලය, මෙයාට තියෙන එක්සල දෙවෙනි බලය. එහෙනම් එක්සල දෙවෙනි බලය ගන්න y වල මෙයාගේ නෑ. මෙයාගේ y ඒ පළවෙනි බලයක්, මෙයාගේ y දෙවෙනි බලයක්. එතනක් යන්න. දැන් පෙර පරිදි මාව ගුණ කරන්න. 2 2 4යි, 4 2 8යි, 8 3 24යි, 24 5 එදන්නේ 120යි. එතන තමයි මේ පැත්තට ගුණ කරනවා. 5 3 15 2 30 2 60 2. ඔයාලා කැමති විදිහට මේ ගණන් හදන්න ගුණ කරන එක ගැටලුවක් නැහැ. කොයි විදිහට ගුණ කරත් මේ උත්තරේ එනවා. ඕනනම් මේ 5 2 10යි. හරි 10 ඒවා 3 30යි 30 ඒවා 2 60යි 60 ඒවා 2 එක 30යි. මෙතනින් එනවා x වර්ගය y වර්ගය. ඔන්න වීජීය පදවල කුඩා පොදු ගුණාකාරය ඔය ආකාරයට අපි ගන්න පුළුවන්. පැහැදිලිද මේ කියන දේවල් ඔයගොල්ලන් මේ දේ හොඳට තේරුම් ගන්න. මේ x වල හරි මේ වැඩිම බල තියෙන ඒවා නම් මේ ඇවිල්ලා දෙනේ බලන්න. වැඩිම බලයන් තියෙන ඒවා ඒ තැන් වලට එදිලා තියෙනවා. හරි සංඛ්‍යාත්මක අගයම් ප්‍රථමක සාධක වල ගුණිත විදිහට අපි ලියා ගන්නවා. ලියාගෙන අපි මේ පෙර පරිදි මාන සංඛ්‍යාත්මක අගයම් වලදී ගන්න ආකාරයට මේ පද ටික අපි ඉවතට ගන්නවා. අරගෙන මේ සියල්ල නැවත ගුණ කරන්න. එතකොට අපි දෙනවා 120යි x වර්ගය y වර්ගය කියන අගය අපිට ලබා ගන්න පුළුවන්. ඊළඟ පුතේ වල මම තවත් අපි එක ගානක් මේකෙන් තවත් එක ගානක් හදලා ලියමු. මේ සංඛ්‍යා ටික අර පෙර පරිදිම ඔයගොල්ලෝ පහල කටුනිය ලියා ගමු. 40යි a වර්ගය b 30යි a ගණයේ b වර්ගය 20යි a b c. දැන් මුතේ වාර මේ සංඛ්‍යාත්මක අගයන් වෙනම කඩා ගන්න. එතකොට මෙතන 40නේ. 40 අර වගේම ඕනනම් මේ පැත්තට ගන්න. හරි එතන මෙහෙම බෙදන්න. 40 ඉරක් නිසා දෙකෙන් බෙදෙනවා 20යි. මෙතනින් දෙකෙන් බෙදෙනවා 10යි. දෙකෙන් බෙදෙනවා 5යි. 5 5න් බෙදෙනවා 1යි. අපි මෙතන 3න් බෙදන්න යන්නේ නෑ. මොකද ඉතිරි නැතුව බෙදෙන්න ඕනනේ. ඊළඟට දෙකෙන් පස්සේ ප්‍රථමක සංඛ්‍යාව 3න් කියලා මේක 3න් බෙදන්න යන්නේ නැහැ. ඒක හොඳට පැහැදිලිව මම කියන්න. මේ සංඛ්‍යාවල ඉතිරියක් නැතුව බෙදෙන ප්‍රථමක සංඛ්‍යාව තමයි ගන්න. පළමු ප්‍රථම සංඛ්‍යාව 2, ඊළඟ 3, 5, 7, හරි 11, 13 ඔවා හොඳට මතක තියාගන්න ඒවායි. හරි. එහෙනම් ඔන්න 40ට අපි ලියනවා 2 ගුණ කිරීම, 2 ගුණ කිරීම, 2 ගුණ කිරීම 5. වීජීය පද එනවා a වර්ගය ගුණ කිරීම b. එනම් 30යි a ඝණය b වර්ගය. මෙතන තුන්වෙනි බලයක් තියෙනකොට අපි කියනවා ඝණය කියලා. දෙවෙනි බලයෙන්නේ අපි වර්ගය කියන්නේ. එමුනම් මෙතන 30 පොතේ අර වගේම වෙන් කරගත්තොත් 2යි 3යි 5යි එනවා. මේ ප්‍රථම සංඛ්‍යාව වලින් තමයි 30 බෙදෙන්නේ. ඒ තුන්වෙනි බලය b දෙවෙනි බලය 20 අපිට ගන්න පුළුවන්. 20ට එනවා පොතේ 2 ගුණ කිරීම 2 ගුණ කිරීම 5 2 2 4 වරක් 5 20යි. එහෙනම් මෙතනින් a b c. දැන් හොඳට පැහැදිලිව මට දැන් මේ සංඛ්‍යාත්මක අගයන් ටික වෙනම ගන්න. ඒවා මේ වගේ ප්‍රථමක සංඛ්‍යා වලින් බෙදන්න. බෙදලා මේ එන සංඛ්‍යා ටික ගුණිත විදියට මේක ලියන්න. මේ 40 තමයි මේ අපි ලියලා තියෙන්නේ. 2 2 4 2 8 5 40යි.
දෙවරක් තුන 6 වරක් පහ 30යි. මේ 20නේ දෙවරක් දෙක 4යි 4 වරක් පහ 20යි. වීජීය පද ටික වෙනම ලීවා. ඒ වගේ බල එක තමයි අපි ඒක බල ප්‍රසාරණය කරලා ලියන්න ඕනේ නෑ. දැන් තමයි අපි ප්‍රසාරණය කරලා ලියන්න ගියා මේක විතර අගයක් වෙනවා නම්. දැන් මේක අපි ලියමු. කුඩා පොදු ගුණාකාරය. ඒක ආගෙද 40යි 30යි 20යි 40නොත් 30නොත් 20නොත් බෙදෙන කුඩාම සංඛ්‍යාව හොයන්නයි අපි යන්නේ. හරිද? එතකොට මෙතන විශාල සංඛ්‍යාව 40නේ. 40ේ ගුණාකාරයක් තමයි අනිවාර්යයෙන්ම 40ේ ගුණාකාරයක් වෙනවා 30නොත් 20නොත් බෙදෙන. හැබැයි ඒක 40ෙන් බෙදෙන කුඩාම අගය. හරිද? එහෙනම් 40ෙන් බෙදෙන කුඩාම අගය ගන්න දැන් අපි බලමු මෙතන දෙකේවා වැඩි වාරයක් තියෙනවා දෙකේවා තුනක්. එතන ඒක ඊගාන බාන්නුනේ තුනේවා මෙයාගේ නෑ මෙයාගේ එකයි. එහෙනම් තුනේවා එකක් ඉල්ලා ගන්න. පහ කියන සංඛ්‍යාව හැමෝගෙම තියෙනවා හැබැයි එක වාරයේ වැගින් ගියදලා තියෙන්නේ ඒ කාණින් හරින් එකෙන් තියෙනවා. දැන් දෙක ගත්තොත් මෙයාලගේ දෙකයි ඒවා දෙකයි තිබුණේ මෙයාගේ එකයි මෙයාගේ තුනක් තිබුණා. අන්න දෙක කියන සංඛ්‍යාව වැඩිම වාරයක් ඊවලා තියෙන කෙනා තමයි සඳහන් වෙන්නේ. පහ කියන එකෙත් වැඩිම වාරයක් ඒක දෙක බැගින් තියෙන්නේ. එයා තුන කියන එකෙත් වැඩිම වාරය මෙයාගේ විතරයි තියෙන්නේ අනිත් අය ළඟ නැහැ. තියරගෙනාගේ එක අපි ගත්තා. දැන් ඊට පස්සේ බලන්න වීජීය පදවල ඒ වර්ගය ඒ ඝණය ඒ ඒ ඝණය කියන්න මෙතන පොතේ b b වර්ගයේ b. එහෙනම් b වර්ගයක් ගන්න මෙතනින් තියෙන්නේ c මෙයාගේ පමණයි එයත් ගන්න. දැන් අපි මේ ටික ගුණ කරන්න දෙවරක් දෙක 4 වරක් දෙක 8යි 8 වරක් 3 24යි 24 5 120යි. දැන් මීට පෙර ගානෙත් 120මයි ආවේ නේද? හැබැයි එතන සංඛ්‍යා වෙනස් වුණානේ. හරි? දැන් මෙතන සංඛ්‍යා ටික ඔන්න ඊළඟ මේ සංඛ්‍යා ටික. හරි? එතකොට 120යි මෙතනින් වාලා දෙනවා පුතේ. A 3 වෙනි බලය B 2 වෙනි බලය C. ඔන්න අපිට පුළුවන් 40 30 20 කියන සංඛ්‍යාවල කුඩා පොදු ගුණාකාරය ගන්න. මොකද තේරුම් ගන්න මේ කුඩා පොදු ගුණාකාරය කියලා අපි ගන්නේ වෙනත් මහ ලොකු අගයක් නෙවෙයි. මහ මේ සංඛ්‍යා වලින් තුන් දෙනාගෙම බෙදන්න පුළුවන් කුඩාම සංඛ්‍යාව තමයි අපි මේ කුඩා පොදු ගුණාකාරය හැටියට සැලකන්නේ. පැහැදිලිව තේරුම් ගන්න මේ විදිහට අපිට ගන්න පුළුවන්. දැන් මේ ගණන් වලදී ඔයාලට මතක ඇති පුතේ ඔය සාමාන්‍ය අභ්‍යාසයේ ගැටලු එහෙම තියෙනවා. සමහර අවස්ථාවලදී ඔය වහන්න මේ කුඩා පොදු ගුණාකාරය අපි එදිනෙදා ජීවිතේ අපේ කටයුතු වලින් උදව් වෙනවා. අපි ඉතින් ඒක ඇද්දී මේ කුඩා පොදු ගුණාකාරය හොයනවා කියලා ගන්නේ නැහැ. ඒක අවශ්‍යතාවය අපි හොයා ගන්නවා. නමුත් මේ කුඩා පොදු ගුණාකාරය යොදා ගනිමින් අපිට එදිනෙදා ජීවිතේ යම් යම් කටයුතු වලදී ඒ අවශ්‍යතාවය අපිට ඉෂ්ට කර ගන්න පුළුවන් වෙනවා. දැන් ඔයාලා සාමාන්‍යයෙන් දැන් නගරයකට ගියාම නගරයේදී විවිධ නගරවලට මේ බස් රථ ධාවනය වෙනවා. ඒවා කාලසටහනකට අනුවනේ මේ පිටත් වෙන්නේ. දැන් අපිට සාමාන්‍යයෙන් අපි නගරයට ගියාම සමහර පෙරවරු අටට නගර තුනකට බස් රථ පිටත් වෙනවා කියලා කියන්න පුළුවන්. ඉන් පස්සේ කියන්න පුළුවන් එතනින් පස්සේ එකවර බස් රථ තුනක් පෙරවරු අටට පිටත් වුණා. ඉන් පස්සේ අර එක එක නගරයට මිනිත්තු 5කට මිනිත්තු 4කට මිනිත්තු 8කට වාරයක් බස් රථ පිටත් වෙනවා. ඉතින් ඔය විදිහට පිටත් වෙනකොට ආයේ නැවත එක වාරයකට එකවරම එම නගරවලට බස් රථ තුනක් පිටත් වෙන්නේ කීයටද කියලා අහනවා. හරි? ඒ වයිදී අපි හොයන්නේ මොකද්ද? අර මිනිත්තු ගානේ අපි හොයා ගන්නවා කුඩා පොදු ගුණාකාරය. ඊළඟට සීනු නාද වෙන දේවල්. හරිද? ඔය විදිහේ අපිට ගණන් දෙන්න පුළුවන්. ඒ වගේදී අපිට ඒ කාලච්ඡේදයේ සීනුව දැන් පළවෙනි සීනුව අපි පෙරවරු 9ට නාදුනා කියන්නේ. හරි දින තුනම තුනක් නැත්නම් හතරක් දෙකක් මේ විදිහට කියන්න පුළුවන්. ඒවත් තුනම පෙරවරු 9ට නාදුනා. ඉන් පස්සේ ආය සීනුව එක සීනුවක් මිනිත්තු 12කට සැරයක් තවත් එකක් මිනිත්තු 8කට සැරයක් තවත් එකක් අපිට කියන්න පුළුවන් මිනිත්තු 6කට සැරයක්. එහෙනම් ඔය ආකාරයට මේ නාද වෙනවා. ආයි මේ සීනු තුනම එකවර නාද වෙන්නේ කීයද කියලා. අන්න එතෙන්දිත් අපි මොකද කරන්නේ? කුඩා පොදු ගුණාකාරය තමයි හොයන්නේ. ඒක පැහැදිලිව මතක තියාගන්න. ඒ වගේ අවස්ථා අපිට ඇති වුණොත්
එකවරම සිදුවීම් අපි මාලාවක් වෙන වෙලාවට අපි මේ කුඩා පොදු ගුණාකාරයේ ඉගෙන ගන්න එකේ වැදගත්කම වෙන්නේ ඔන්න ඔය වගේ අවස්ථාවලදී. හරිද? එතකොට දැන් පැහැදිලිව මම ඔයාලට කරා සංඛ්‍යාත්මකේ වගේ කුඩා පොදු ගුණාකාරය හොයා ගන්න ආකාරයට. ඊට පස්සේ VG පද සහිත ඒවායි අපි දැන් කුඩා පොදු ගුණාකාරය හොයා ගන්න ආකාරයේ ඊළඟට අපි දැන් ගන්නවා VG ප්‍රකාශනවල කුඩා පොදු ගුණාකාරය. පැහැදිලිවම කියන්නේ අපි ඊළඟට යන්නේ ඒ කොටසට. ඒ කොටසට යනකොට ඔයාලා මතක තියාගන්න වෙනවා අපි 9 පන්තියේදී ඉගෙන ගත්තා ත්‍රිපද වර්ගයේ ප්‍රකාශනවල සාධක ඊවැස්සේ වර්ග දෙකක අන්තරයේ ඔන්නෝය කියන කොටස් ටික මතක තියාගන්න ඕනේ. ඒව දන්නේ නැත්නම් එතනදී අපිට කුඩා පොදු ගුණාකාරය හොයන්න බෑ. අනිවාර්යයෙන්ම හොඳ මතක තියාගන්න ප්‍රථම සංඛ්‍යා පිළිබඳ අවබෝධයක් තියෙන්න ඕනේ. මේ බෙදීම පිළිබඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඒවා සියල්ලම එකතු කරගත්තාම මේ පාඩම අපිට සරලව කරන්න පුළුවන්. පැහැදිලිද කියන දේ? අපි එහෙනම් ඊළඟට යන්නේ VG ප්‍රකාශනවල. දැන් මේ VG පද සහිත ඒවානේ. ඊළඟට VG ප්‍රකාශනවල කුඩා පොදු ගුණාකාරයේ සොයන එකදී මම ඊළඟට ඔයාලට කියලා දෙන්නම්. හරි. සාමාන්‍ය පුතේ මෙන්න මේවා. හරිද? 2x 4 මේකත් VG දැන් මේ VG පදයක් මේක නියත පදයක් මේක එකතු කිරීමකින් සම්බන්ධ වුණා. ඔන්න මේකට අපි කියනවා VG ප්‍රකාශනයක් කියලා අපි කියනවා. හරිද? ඉන්පසු මුතේ මේකෙදී අපි දෙනවා ඊළඟට x වර්ගයේ ඍණ 16 දෙනවා. ඔන්න මේක මතක තියාගන්න x වර්ගයේ ඍණ 16. එතකොට x වර්ගයේ ඍණ 16 කියනොත් මේක මතක් කරගන්න මෙයා වර්ගයක්. හැබැයි 16 වර්ගයක ආකාරයෙන් අපි නැවත ලියන්න ඕනේ. ඒක ලියන්නේ ඒකේ සාධක කඩන්න ඕනේ. තේරුම් ගන්න ඒවා අපි ඉගෙන ගත්තා වර්ග දෙකක අන්තරය කියන එක. මේවා ඒ වර්ග දෙකක අන්තරයෙන් තමයි අපි මේවා ගන්න. හරි. ඊළඟට ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා ඊළඟට අපිට ගන්න පුළුවන් ඔන්න x වර්ගයේ -7x -12 එකත් VG ප්‍රකාශනය. හැබැයි මේකෙදී වැඩිම බලයක් තියෙන්නේ වර්ගය. ඒ කියන්නේ දෙවෙනි බලය තියෙනවා මේවට අපි කියන පද තුනක් එනවා. පද තුනක් තියෙනවා. වැඩිම බලයයි තියෙන්නේ වර්ගය. ඒ නිසා මේවට අපි කියනවා ත්‍රිපද වර්ගජ ප්‍රකාශන කියලා. එතකොට මේ පද තුනක ත්‍රිපද වර්ගජ ප්‍රකාශනය. ඉතින් ඔයාලා ඕවගේ සාධක හොයන ආකාරය මතක් කරගන්න ඕනේ. දැන් අපි මෙතෙන් දෙන්න 2x 4 මේකේ සාධක කඩාගත්තාම පුතේ පළවෙනිම වලර කරන්න වෙන්නේ මේ දෙන්නට පොදු සාධකයක් තියෙනවා බලන්න ඕනේ. ඒ කියන්නේ ඒකදී අපි කියන්නේ ඒකට අපි සාමාන්‍ය පොදු සාධකයක් අපි හඳුනන මහා පොදු සාධකය කියලා. මේ සංඛ්‍යා දෙකම බෙදෙන ලොකුම සංඛ්‍යාව. මේ සංඛ්‍යා දෙකම බෙදෙන ලොකුම සංඛ්‍යාව තියෙන්නේ 2යි. ඔන්න ඒකට මෙතනින් මේ 2x දෙකෙන් බෙදුනහම ඉතුරු වෙන්නේ x 4ට 2 ඒවා 2යි. ඔන්න එතන උනේ 2 වාරයක් x 4. මේ තියෙන්නේ x වර්ගයේ ඍණ 16. එතකොට ඔයාලට මේකදී මම මෙහෙ මතක් කරන්නම්. x වර්ගයේ ඍණ 16 කියන එක ලියන්න පුළුවන් පුතේ කෙනෙකුට 16 කියන්නේ 4 වර්ගය කියලා වුණා. 4 වරකට 16 නේ. පූර්ණ වර්ග සංඛ්‍යාව. පූර්ණ වර්ග සංඛ්‍යාව පිළිබඳ අවබෝධයක් තියෙන්න ඕනේ. ඒ කියන්නේ අපි දන්නා 1 නම් 1 4 9 16 25 36 ඔය පූර්ණ වර්ග සංඛ්‍යා. එතකොට 36 කියොත් 6 වර්ගය. 49 කියොත් 7 වර්ගය. ඒ වගේ දැන් මෙතන බලන්න 16. 16 කියන්නේ කී වර්ගයද? 4 වර්ගය. දැන් මුතේ මේ දෙන්නයි සාධක දෙක ලියනවා කොහොමද? x ඍණ 4යි අනෙත් එක්කනා ලියනවා x ධන 4යි කියලා. ඔන්න සාධක දෙක මෙතෙන් ගන්න. අපිට ඒවා හොඳට මතක තියාගන්න x ඍණ 4යි x ධන 4යි. ඊළඟ ආරයත් ලියන්න x වර්ගය -7x -12. මේක මතක් කරගන්න මතකනේ වාර 9 දිත් කරනවා අපි 10 වස්තරි පන්ති දිත් කරනවා. මේ පාඩම් කරලා තමයි දැන් මේ දෙන්න ඇවිල්ලා තියෙන්නේ අපි. එහෙම නැතුව ආවම මේ පාඩම් නොකර මේ කුඩා පොදු ගුණාකාරය හොයන්න කියලා දීලා නැහැ. මේ පාඩම් නැවත මතක් කරගන්න. ඒවා මතක් කරගෙන මෙතෙන්ට එන්න. හරි? මෙයයි අපි මේවයි කියනවා දීපද ප්‍රකාශනවල වර්ගායතය කියලා. හරි? ඒවත් මතක තියෙන්න ඕනේ. එතකොට මේක තමයි එක ක්‍රමය. අපි 11 පන්තියේ ගියාම
දැන් මේකෙන් මේ පන්ති මේ ඉගෙන ගන්නවා අපි වීජීය දැන් මේවා මේ පාඩම ඉවර වෙනකොට ඊළඟ ආයතන තියෙන වීජීය භාග කියලා. ඒ වීජීය භාගවලදී කුඩා පොදු ගුණාකාරය හොයාගන්න මේවා නැවත ආයෙ අපිට උදව් වෙනවා ඊළඟ පාඩම වලට. ඒතකොට මේවා දන්නේ නැතුව අපි මේ කොටස තියන්න බෑ. පැහැදිලිව මතකද මේ පාඩම් නැවත නැවත බලන්න. දැන් මේ ලොකු දීර්ඝ කාලීන නිවාඩු කාලයක් ඔයාලට තියෙනවා. ඒකෙන් උපරිම ප්‍රයෝජනය ගන්න අරගෙන මේවා ඔය අතපසු වුණු පාඩම් තියෙන ඒවා බලාගෙන මේවා නැවත නැවත කරලා බලන්න. හරි? ඒ වගේදී පාඩම් බලන්න පුළුවන්. ඔය මගෙන් දැන් තියනවානේ ඔය වීඩියෝ ගොඩක් තියෙනවා ඔයාලට බලන්න ඒවා බලපුවාම එකෙන් ඔයාලට තේරුම් ගන්න පුළුවන්. හරි? දැන් මෙතනදී බලන්න මේකෙදී ඔයාලා මෙන්න x වර්ගයේ ධන 7x ධන 12. හරි මේකේ අගමුල පද ටික බලන්න. එහෙමනේ වෙන්න ඕනේ. මුල පදයක් අග පදයක් ගුණ වුණාම අපිට එනවා 12x වර්ගය. ඒක තමයි මේකේ මුල්ම දැනගත යුතු දෙය. එහෙනම් මේකේ ගුණාකාර ලියන්න මෙයා 12. 12 ලියන්න පුළුවන් දෙවරා 6. එතකොට ඔගේ එක කියනවා 2x 6x. 12 ලියන්න පුළුවන් 3 වරක් 4. 3x 4x. තව ලියන්න පුළුවන් ඕනනම් 12. 12x ගුණ කිරීමේ. දැන් බලන්න මෙතනදී මේ මැද 7 මේදිනේ 7 එන්න ඕනේ. එතකොට මේ දෙන්නගෙන් එකතු වීමකින් හෝ අඩු වීමකින් 7 එන්නේ කාගෙන්ද බලන්න. මේ දෙන්නා 8යි එකතු වුණොත් අඩු වුණොත් 4යි එන්නේ නැහැ. මේ දෙන්නා එකතු වුණොත් 13යි අඩු වුණොත් 11යි එන්නේ නැහැ. මේ දෙන්න තමයි මෙතන ගැලපෙන්නේ. එහෙනම් ඔයාලා දන්නවා x වර්ගය ධන 7x ධන 12 කියන කෙනාගේ මේ විදියට සාධක කඩන්න මේ 7x වෙනුවට දාමුත් ඒවාලා ලියන්නේ 3x 4x ඔන්න තුන් දෙනෙක් ජෝඩු කරන්න අමාරුයිනේ ජෝඩු කරනවා කියන්නේ දෙන්න ගන්න එකද එතකොට මේ තුන් දෙනෙක් ජෝඩු කරන්න ගියාම අපි ගහ ගන්න වෙනවනේ ඒ නිසා අපි මොකද ගන්න මේක ගහ ගන්නේ නැහැ සාමදානයෙන් වෙන්න ඕන නිසා අපි මොකද ගන්න මේ මැද පදේ හදා ගන්න ඔන්න ක්‍රමයක් අපි ඉගෙනගෙන තියෙනවා මුල පදයයි අග පදයයි ගුණ කරනවා ගුණ කරලා ඒ එන අගයේ ගුණාකාර ටික ලියනවා ඒ ගුණාකාරයෙන් දෙන්නෙකුගෙන් කාගෙන් හෝ මේ මැද පදේ හදා ගන්න පුළුවන් නම් එයා අපි එතෙන්ට ගන්නවා දැන් මේ දෙන්න ජෝඩු කර ගන්නවා ජෝඩු කරන මේ දෙන්නට පොදු පදයක් ගන්න මේ දෙන්න පොදු පදේ x එතකොට x ධන 3යි මෙතනින් 4 පිටට ගන්න මේ 4ට 4 බෙදුනාම x 12 4 වේවා 3යි ඔන්න මුතේ ඒක සාධක දෙක ගන්න දැන් මේවා පෙර පාඩම් වල දිවාර කරගෙන තියෙන නිසා මම මේවා මේ දැන් මතක් කරේ අමතකයි නම් ඒවා මතක් කරගන්න. ඒවා මතක් කරගන්න මේ ගාන හදන්න පාඩුවේ. මෙතනින් එනවා x ධන 3යි. අනිත් උදේ මෙතන පොදු පදයේ x මෙතන පොදු පදයේ ධන 4. දැන් අපි යමු මේ අයගේ මොකද ඔයන්නේ? කුඩා පොදු ගුණාකාරය. දැන් මුතේ බලන්න මෙතනින් ප්‍රකාශන සංඛ්‍යාත්මක අගයන් තියෙන්නේ මෙතන දෙක පමණයි නේද? එයා ගන්න. මෙතන x ධන 2යි. මුතේ ආයෙ මෙහි කොහෙවත් x ධන 2 දකින්න තියෙනවද? නෑ. ඔන්න x ධන 2යි. එහෙනම් මුතේ x ඍණ 4 මේක වෙන කොහෙවත් තියෙනවද? නෑ. ඔන්න එයා දියා ගන්නකෝ. එහෙනම් x ධන 4. x ධන 4 මේ දෙන්නගේ තියෙනවා. ඒ දෙන්නටම එකින් ගන්න. ඊළඟට තව අල්ටර්නේටිව් එකක් තියෙනවා x ධන 3. මෙයා කාගේවත් වෙන නෑ. එයාගේ තියෙන එයත් ගන්න සිද්ධ වෙනවා. ඔන්න මුතේ මේවා මීට වඩා සුළු කරන්න බෑ. එතකොට මේ තමයි අපිට ඇවිල්ලා තියෙන කුඩා පොදු ගුණාකාරය. දැන් බලන්න x ධන 2, x ඍණ 4, x ධන 4, x ධන 3. එතකොට මේකේ මේ පද මෙතින් මේ වීජීය ප්‍රකාශන මේ වීජීය ප්‍රකාශන මේ වීජීය මේක දැනගත යුතු දෙය තමයි වීජීය ප්‍රකාශනවල වර්ග දෙකක අන්තරයේ සාධක පොදු සාධක ඉවත් කිරීම විපද වර්ගයේ ප්‍රකාශනික සාධක ඔය විදිහට මේ ටික කඩා ගන්න පුළුවන් නම් ඔයාලට පුළුවන් මේ විදිහට කුඩා පොදු ගුණාකාරය ගන්න හැබැයි පැහැදිලිව මතක තියාගන්න මේ විපද වර්ගයේ ප්‍රකාශනේ ඒක පැහැදිලිව දැනගෙන තියෙන්න ඕන ඊටසේ මේ තියෙන්නේ වර්ග දෙකක අන්තරය. ඒව පැහැදිලිව දැනගන්නවා. මේ දෙන්නයි පොදු සාධක ඉවත් කිරීම. එහෙම අරගෙන එන පදවලට තමයි අපි මේ කුඩා පොදු ගුණාකාරය. ඒ කියන්නේ මේ සියලු දෙනාගෙම
බෙදෙන කුඩාම එක තමයි හොයාගෙන තියෙන්නේ. මේක හොඳට පැහැදිලිව මේ පාඩමේදී මම තේරුම් අරගෙන කරන්න. මොකද ඊළඟ පාඩමට යනකොට ඔයාලා කුඩා පොදු මේ කියන්නේ හරයන් සමාන අසමාන වීජීය භාග සුදු කරන්න තියෙනවා. හරි. හරි මුදේ තවත් අපි මේ වගේම වීජීය ප්‍රකාශන සහිත ගණන් වල තවත් එකක් හදමු. මේක තියෙන්නේ හරිද? ඕගොල්ලන් පැහැදිලි x වර්ගයේ -9 -20. එතන මේ තියෙන්නේ වර්ගජ ප්‍රකාශනය. මේකත් වර්ගජ ප්‍රකාශනය x වර්ගයේ ඍණාංශය. මේ තියෙන්නේ වර්ග දෙකක අන්තරය. දැන් ඔයාලා මේ සංඛ්‍යා දෙක ලියන්න x වර්ගයේ -9x -20 x වර්ගයේ -2x ඍණ 8 x වර්ගයේ ඍණ 16. දැන් මේනයි සාධක හොයන්න ඕනේ. එහෙනම් මේකේ පුතේ අපි සාමාන්‍යයෙන් දැන් 20යි x වර්ගයනේ. දැන් මනෝමය ලියන්න උනත් ඔයාලා මේක පුරුදු වෙන්න ඕනේ. මෙතන 20යි 20 ගුණාකාර අපිට ගත්තාම දැන් මෙහෙම තියෙනවා 2වරක් 10 5වරක් 4 දැන් 20වරක් 1 දැන් මේ 5යි 4යිනේ. එහෙනම් දැන් ඔයාලා දන්නවා මේ කෙලිප මෙතන ලියන්න x ධන 5යි x ධන 4යි. ඔය විදිහට සාධක කරලා ගන්න පුළුවන්. නේද මෙතන බලන්නකෝ. එතකොට x වර්ගය ධන 2i x ඍණ 8නේ. එතකොට මේකේ සාධකයේ ගත්තාම වෙන්නේ 8i x වර්ගයනේ. එහෙනම් 8ේ සාධකයක් දැන් මෙතන 2 එන්න ඕන නිසා මේක ලියන්න පුළුවන් 2වරක් 4 8වරක් 1 තව ලියන්න පුළුවන් 14වරක් 2 වෙන යා ලියන්න වෙන්නේ. එහෙනම් දැන් ඔයාලා මේ දෙන්න වෙනුවට ලියනවා x වර්ගයේ 2i x වෙන විදිහට මේක හදන්න. ධන 4i x ඍණ 2i x ඍණ 8. ඔන්න ඒක තේරුම් ගන්න. මේ දෙන්න අඩු වෙලයි හැදෙන්නේ. හරිද? 4ෙන් 2ක් 2යි. ධන 2 එන්න නිසා ලොකු එකට ධන අනිකට ඍණ දෙනවා. මොකද අසමානනි කියලා වුණොත් නේ අඩු වෙන්නේ. සමානනි කියලා වුණොත් අඩු වෙන්නේ නැහැ. එහෙනම් මේ දෙන්න අර වගේම යුගල් කරගන්නවා. මේ පොදු පදයේ x පිටට ගත්තාම x ධන 4යි. මෙතන ඍණ 2 පිටට ගත්තා ඍණයි ඍණයි ධන 8 2 වා 4යි. දැන් ඔන්න මොකද එතන සාධක දෙකක් යන්න පුළුවන්. x ධන 4යි අනික කියනවා x ඍණ 2යි. මෙයා අර වගේම මේ පෙර එකෙත් අපි ගත්තා මෙතන 16 වෙන තියෙන එකක් ගත්තේ. එතන 16 කියන්නේ කීය වර්ගයේද? 4 වර්ගයේ කියන්න පුළුවන්. එතකොට x වර්ගයේ ඍණ 4 වර්ගයේ කියන එක නම් අපි කියනවා x ඍණ 4යි x ධන 4යි. ඔන්න දැන් ලියමු තේ කුඩා පොදු ගුණාකාරය. දැන් බලන්න අර වගේ පද තෝරන්න ඕගොල්ලෝ. මෙතන දැන් x ධන 5 තියෙනවා. මේකේ වෙන කාගෙවත් තියෙනවද කියලා බලන්න. වෙන කාගෙත් නැහැ. එහෙනම් x ධන 5 මෙතෙන්ට ආයුතු කෙනෙක්. එයා x ධන 4 මෙයාගෙත් තියෙනවා, මෙයාගෙත් තියෙනවා, මෙයාගෙත් 3 දෙනාගෙම තියෙනවා. 3 දෙනාගෙම තියෙනවා කියලා 3ක් ලියන්න බෑ. වැඩිම වාරයක් ගියවලා තියෙන්නේ ඒත් එක්කෙනාගේ එක බැගින්නේ. එහෙනම් x ධන 4 එතන එකක් තියෙනවා. මෙයන් දිවා මෙයන් දිවා මෙයන් ගත්තා මෙතන x ඍණ 2 කාගවත් තියනවද නැහැ. එහෙනම් x ඍණ 2 එතන ලියමු. තව මග ඇරුණේ ආ තියනවද x ඍණ 4 තියනවනේ. එතන x ඍණ 4 වෙයි මෙතන x ධන 4 මේ x ධන 4 වෙන කාගවත් නැහැ x ඍණ 4 මෙතන ලියන්න x ඍණ 4. ඔන්න එහෙමනම් මේ පද තුනේම කුඩා පොදු ගුණාකාරය තමයි මේ තියෙන්නේ. පැහැදිලිවද කියන එක? දොස්සේ පැහැදිලිවද නැහැ. මේ ගණන් වල වෙන විශේෂ පොදයක් නැහැ ඕගොල්ලන්ට. මීට කලින් ඉගෙනගත්ත පාඩම් 9 පන්තියේදී 10 පන්තියේදී දැන් මීට පෙර පාඩම් වලදී ඉගෙනගත්තා. ඒකෙදී අපි කරගත්තා වර්ග දෙකක අන්තරයේ සාධක හොයන හැටි. ඊට පස්සේ වර්ගජ ප්‍රකාශන වල සාධක. ඔන්න ඔය කියන ඒවා ටික උදව් කරගෙන තමයි අපි මේ හදලා තියෙන්නේ කුඩා පොදු ගුණාකාරයේ හොයාගන්න. ඒවයි සාධක කඩනවා. ඒ සාධක වලින් වැඩිම වලයක් තියෙන කට්ටිය අරගෙන අපි මේ විදිහට ගන්න පුළුවන්. මේ වයිත් එතන පුතේ මේ වඩත් ඕනනම් සංඛ්‍යාත්මකව ගේන දාන්න පුළුවන් මේ වගේ. හරි. ඒ දාලා මේ තැන් වල සංඛ්‍යාත්මකව ගේන දාලා අපිට දෙන්න පුළුවන්. එහෙම අරගෙන හදන්න පුළුවන්. පැහැදිලිලේ කියන එක මේ පාඩම් වල ඔන්න මම මේ අද දවසේ වලට කියලා දුන්නේ VGF ප්‍රකාශන වල කුඩා පොදු ගුණාකාරයේ හොයන ආකාරයයි. එතන වීජිය පදවලත් කියලා දුන්නා. ඊට සංඛ්‍යාත්මක අගයන් වලත් කියලා දුන්නා. ඔන්න ඔය කියන පාඩම් සියල්ලම මතක් කරගෙන
ඔයාලා මේ පාදම කරගන්න හරියට මේ ටික කරගන්න කොඩු ගොඩාක් පොදු ගුණාකාර වෙන හැටි ඔතන ඊළඟ පාඩම් වලට යනකොට ඔයාලට දැන් තියෙන වීජීය භාග සුළුකිරීම වීජීය භාග සුළුකිරීම වලදී මේවා හරියට යෙදෙන්න අවස්ථා තියෙනවා මේ වගේ ප්‍රකාශන හරියට යෙදෙනවා එතකොට මේ වගේ සාධක වලට කඩන්න වෙනවා අරගෙන තමයි අපි ඒවා හදන්න වෙන්නේ මොනනම් ඕගොල්ලෝ නැවත මම වීජීය භාග පාඩම් වලින් ඔයාලට පාඩම් පැහැදිලි කරගෙන යන්න අද මේ නම් මේකට සම්බන්ධ වෙන්නේ සමාප්ත කරනවා හරි නයි